iBon කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන්න ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එකක් ඔයාලගේ Facebook account එකට නැත්නම් YouTube channel එකට නැත්නම් WhatsApp account එකට ලේසියෙන් පහසුවෙන් ඔයාලට profile picture එකක් ඔටෝම ජෙනරේට් කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි මේ වීඩියෝ එක තරන ගොඩක් වැදගත් වීඩියෝ එක. ඔයාලට ලේසියෙන් පහසුවෙන් WhatsApp නැත්නම් Facebook නැත්නම් YouTube channel එකට profile picture එකක් ලේසියෙන්ම ඔටෝම ජෙනරේට් කරන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් වීඩියෝ එක ගිහලා බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන තුපර subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේ වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේම තවත් ඔයාලා බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. යාළුවනේ මුලින්ම කරන්න ඕනවා Google Chrome එකට යන එක. මම Google Chrome එකට යනවා. ඊට පස්සේ මෙතන search bar එකේ search කරන්න ඕන PFP මේක කියන app site එකට ඔයා යන්න ඕන. මම PFP මේක කියන site එකට ආවා. ඔයාලා Google Chrome එකේ search කරලා මුලින්ම එන link එක තමයි click කරන්න ඕන. මම ඕන click කරලා මෙතෙන්ට ආවා. ඊට පස්සේ ඔයා මෙතන මේ දල් ලකුණ ටච් කරන්න. මෙතන දල් ලකුණ තියෙන එක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන ඉමේජ් එකක් ඔයාලට ප්‍රොෆයිල් එක හදාගන්න ඕන ඉමේජ් එකක් ඔයාලට තියෙන්නේ සිලෙක්ට් කරගන්න. මම මෙතන මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා. ප්‍රොෆයිල් පික්චර් එකක් හදන්න. ඔන්න දැන් ඒක ඇඩ් වෙලා ඔටෝම ජෙනරේට් වෙනවා යාළුවනේ. මෙන්න මෙතනින් ප්‍රොෆයිල් පික්චර් එකක් ඔටෝම ජෙනරේට් වෙනවා. මම ඔයාලට පෙන්නන්න. ඒක ලේසියෙන් පහසුවෙන් වැඩ කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න බලමු දැන් ඔටෝම ජෙනරේට් වෙනවා. ඔච්චර ලස්සන ප්‍රොෆයිල් පික්චර් එකක් හදාගන්න පුළුවන්ද කියලා ඔයාලට බලාගන්න පුළුවන්. ඔන්න යාළුවනේ දැන් බලන්න ඔයාලට පේනවා ඔයාලට ලස්සන ප්‍රොෆයිල් පික්චර් කිහිපයක්ම තියෙනවා ජෙනරේට් වෙලා. ඔයාලට ලස්සන මේකක් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මම ඒත් කරගන්න දෙය කියලා දෙන්නම් ඔයාලට. අපි හිතමු ඔයාලට හිතමු මෙන්න මේක ලස්සනයි කියලා. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරලා ඔන්න ඔයාලට මෙතන මේ ඩවුන්ලෝඩ් බටන් එක තියෙන එක ප්‍රෙස් කරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව දෙන මෙතන ඩවුන්ලෝඩ් කරන්න. අහන මම ඩවුන්ලෝඩ් කියලා දෙනවා. ඔන්න ඩවුන්ලෝඩ් වුණා. ඒ වගේම ඔයාලට මේක ප්‍රොෆයිල් පික්චර් කොහොමද පෙන්වන්නේ කියලා ඔයාලට මේ S mark ඇසේ සලකුණ දෙන එක ටච් කරලා ඔයාලට බලාගැනීමේ හැකියාව දෙන. ඔන්න Facebook එක කොහොමද පෙන්වන්නේ කියලා මෙන්න මෙතන යටින් පෙන්වනවාට පේනවා මේක යටින් කොහොමද Facebook එකේ ප්‍රොෆයිල් පික්චර් එක පෙන්වන්නේ කියලා. ඒ විදිහට තමයි ඔයාලට Facebook එකේ දැම්මොත් මේක පෙන්වුම් කරන්නේ. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක එකපාරක් ටච් කරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව දෙනවා. මෙන්න මේ ඩවුන්ලෝඩ් බටන් එක ප්‍රෙස් කරලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා දෙනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් ඔයාලා මම share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට හදිසි වෙලාවක ඕනම වෙලාවක ප්‍රොෆයිල් පික්චර් එකක් හදාන්න බැරිවොත් මේක මෙහලා ලේසියෙන් පහසුවෙන් ප්‍රොෆයිල් පික්චර් එකක් සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, තවත් ඔයාලා මම share කරන්න අමතක කරනවා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන තුපර subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම subscribe button එක click කරාම පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. ඒතර මම දාන වීඩියෝ වලට ඉක්මනින් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ එහෙනම් කිල්ලෙන්නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.